ඉතින් යාළුවනේ මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අදත් කල්පනා කරා සෝලා පද්ධති ගැන පොඩි වීඩියෝ එකක් කරන්න. ඒ කියන්නේ මම සෝලා පද්ධති ගැන මම එකතු කරගත්ත කරුණු සම්බන්ධ කරගෙන මම ගොඩනගලා තියෙන සෝලා පද්ධතියේ විස්තරත් ඇසුරු කරගෙන ඔයාලට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන විදිහේ කරුණු ටිකක් එකතු කරලා පොඩි වීඩියෝ එකක් කරන්න. මොකද මේ දවස්වල හැමෝම සෝලා පද්ධති හදාගන්න එක ගැන උනන්දු වෙනවා. ඉතින් මම හිතන්නේ මේ කරන වීඩියෝ එකත් ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් වෙයි කියලා මම විශ්වාස කරනවා. අපි මුලින්ම බලමු සෝලා පද්ධතියක් හදන්න අවශ්‍ය කරන මූලික උපාංග මොනවද කියලා. අපිට මේකට සෝලා පැනල් එකක් අවශ්‍ය වෙනවා. සෝලා charge control එකක් අවශ්‍ය වෙනවා. බැටරියක් අවශ්‍ය වෙනවා. ඉන්වර්ටර් එකක් අවශ්‍ය වෙනවා. එතන මේ සෝලා පැනල් විදිහට ගත්තොත් එහෙම සෝලා පැනල් වර්ග තුනක් තියෙනවා. මොනෝක්‍රිස්ටලයින්, පොලික්‍රිස්ටලයින්, තින් ෆිල්ම් කියන එක. මේ මොනෝක්‍රිස්ටලයින් තමයි කාර්යක්ෂමතාවයෙන් ඉතාම ඉහළ. ඒ වගේම මිලිනුත් ඉහළයි. ඊළඟට ඊට වඩා අඩු කාර්යක්ෂමතාවයක් තමයි පොලික්‍රිස්ටලයින් සෝලා පැනල් වල තියෙන්නේ. තින් ෆිල්ම් ඊටත් වැඩිය අඩුම කාර්යක්ෂමතාවයක් තියෙනවා. අපිට දරන්න පුළුවන් මිලකට හොඳ කාර්යක්ෂමතාවයෙන් යුක්ත සෝලා පැනල් එකක් තෝරගන්න නම් අපි තෝරගන්න ඕනේ පොලික්‍රිස්ටලයින් කියන සෝලා පැනල් වර්ගය. සාමාන්‍යයෙන් දැන් මම නිවසේ සවි කරලා තින්නේ පොලික්‍රිස්ටලයින් සෝලා පැනල් එකක්. නමුත් කාර්යක්ෂමතාවය විදිහට ගත්තොත් එහෙම මොනෝක්‍රිස්ටලයින් තමයි කාර්යක්ෂමතාවයෙන් ඉතාම වැඩි. තින් ෆිල්ම් කියන සෝලා පැනල් එක අඳුරු කාලගුණ තත්ත්වයකදී වුණත් සාමාන්‍යයෙන් යම්කිසි කාර්යක්ෂමතාවයෙන් යුක්තව විදුලිය නිෂ්පාදනය කරනවා. ඊළඟට අපි සෝලා charge controllers ගත්තොත් එහෙම මේකේ වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි මේ PWM කියන එක, ඒ කියන්නේ pulse width mode කියන එක. අනිත් එක MPPT maximum power point කියන එක. දැන් මම නිවසේ සවි කරලා තියෙන 12 volt off grid පද්ධතියේ මම සවි කරලා තියෙන්නේ PWM කියන සෝලා charge control එක. මේක ඇත්තටම කාර්යක්ෂමතාවයෙන් අඩුයි. නමුත් මම හදලා තියෙන පොඩි සෝලා පද්ධතියක් නිසා මේ සෝලා charge control එක ඒකට ප්‍රමාණවත් වෙනවා. නමුත් සෝලා පැනල් විශාල ප්‍රමාණයක් දාලා ඉන්වර්ටර් එකක් දාලා මුළු නිවසම වෝල්ට් 230න් වැඩ කරන්න පුළුවන් විදිහට හදන සෝලා පද්ධතියක් සඳහා නම් අනිවාර්යයෙන්ම තෝරගන්න ඕනේ MPPT කියන වර්ගයේ සෝලා charge control එකක්. මේ MPPT කියන සෝලා charge control එකට පුළුවන් ඊටම කාර්යක්ෂමතාවයෙන් යුක්තව සෝලා පැනල් එකෙන් ලැබෙන විදුලියෙන් බැටරිය charge කරගන්න. ඉතින් ඔබේ අවශ්‍යතාවය හැටියට තීරණය කරන්න ඕන මොකක්ද තෝරගන්න ඕන සෝලා charge control එක කියන එක. ඊළඟට සෝලා පද්ධතියට අවශ්‍යම දෙයක් තමයි බැටරිය කියන එක. දැන් මගේ සෝලා පද්ධතියට මම භාවිත කරලා තියෙන්නේ වාහන වලට ගන්න lead acid බැටරියක්. ඒක 12 volt ampere 65ක බැටරියක්. මේ lead acid බැටරි වල තියෙන දුර්වලකමක් තමයි මේකේ අපිට ඇම්පියර් ප්‍රමාණය 100%ක්ම පාවිච්චිට ගන්න බෑ. ඒකෙන් 50%ක් විතර තමයි අපිට පාවිච්චිට ගන්න පුළුවන්. ඒක අපි වෝල්ටේජ් එක විතර ගත්තොත් එහෙම වෝල්ට් 10.8කට වැඩිය අඩු වෙනකම් පාවිච්චි කරොත් නිතරම මේ වගේ බැටරි ඉක්මනටම හානියටපත් වෙනවා. ඉතින් විශාල සෝලා පද්ධති සඳහා නම් ඇත්තටම lead acid බැටරි පාවිච්චි කරන එක ඒ තරම් සුදුසු නැහැ. නමුත් මිල අතින් ගත්තොත් එහෙම lead acid බැටරි සාමාන්‍යයෙන් දරා ගන්න පුළුවන් මිලක් තියෙනවා. නමුත් ඒක ඉතින් ඔබේ අවශ්‍යතාවය හැටියට ඔබට වීදම් කරන්න පුළුවන් මිලේ හැටියට තමයි ඇත්තටම බැටරියක් අපි තෝරගන්න ඕනේ. අපිට සෝලා පද්ධතිය සඳහාම නිෂ්පාදනය කරපු බැටරි වර්ගයක් තියෙනවා. ඒක තමයි deep cycle gel බැටරි කියන එක. මේ බැටරිය ඇත්තටම lead acid බැටරි වලට වැඩිය කාර්යක්ෂමතාවයෙන් ඉතා ඉහළයි. ඒ වගේම මෙහි ඇම්පියර් ප්‍රමාණය වුණත් අපිට 90ක් පමණ වෙනකන් භාවිතයට ගන්න පුළුවන්. ඒ වගේම මේකේ බැටරිය discharge වෙන වේගය ඉතාම මන්දකාමී විදිහට තමයි discharge වෙන්නේ. ඒ නිසා අපිට lead acid බැටරි එකට වැඩි කාලයක්, ඒ කියන්නේ කාලය විදිහට ගත්තොත් වැඩි වේලාවක් අපිට deep cycle බැටරිය පාවිච්චිට ගන්න පුළුවන්. ඉතින් විශාල සෝලා පද්ධතියක් සඳහා
ඩීප් සයිකල් බැටරි තමයි ඇත්තටම ඉතින් ප්‍රයෝජනවත් වෙන්නේ. නමුත් මිල නම් ලෙඩ් ඇසිඩ් බැටරි එකට වැඩිය මිලෙන් ඉහළයි. ඇත්තටම මම ලෙඩ් ඇසිඩ් බැටරි රුපියල් 12000කට ගන්නකොට මේක රුපියල් 35000ක 40000ක වගේ මිලක තිබුණේ. වර්තමානයේ නම් මම හිතන්නේ ඊටත් වැඩි මිලෙන් ඉහළ ඇති කියලා මම හිතනවා. ඊළඟට මෑතක ඉඳලා බොහෝ දෙනෙක් මේ ලීෆ් කාර් බැටරි වලින් ඉවත් කරන බැටරි සෙල් අරගෙන බැටරි මොඩියුල් අරගෙන බැටරි පැක් හදලා තමන්ගේ සෝලාර් පද්ධති වලට පාවිච්චි කරනවා දකින්න පුළුවන්. මේක මෑතක ඉඳලා බොහෝ දෙනෙක් මේක කරනවා. මේක ලිතියම් වර්ගයට අයත් බැටරියක්. ඉතින් මේ වගේ බැටරි charge කරනකොට තවත් වෙනම තාක්ෂණික ක්‍රමවේද පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේ වගේ තාක්ෂණික ක්‍රමවේද පාවිච්චි කළා බොහෝ දෙනෙක් ඊටම කාර්යක්ෂම විදිහට තමන්ගේ සෝලාර් පද්ධතිය සඳහා මේ බැටරි පාවිච්චි කරනවා දකින්න පුළුවන්. ඊට අමතරව හයිබ්‍රිඩ් කාර් වලින් ඉවත් කරන බැටරි එකතු කරලා බැටරි පැක් හදලා බොහෝ දෙනෙක් තමන්ගේ සෝලාර් පද්ධතිය වලට පාවිච්චි කරනවා බලන්න පුළුවන්. මේ හයිබ්‍රිඩ් කාර් බැටරියෙන් ලැබෙන වෝල්ටේජ් එකේ පොඩි වෙනසක් තියෙන. නැත්නම් 12 වෝල්ට්ම ගන්න බෑ. ඉතින් අපිට ඒක පරිපතයක් හරහා අපිට අවශ්‍ය වෝල්ටේජ් ප්‍රමාණය අපිට හදලා ඒක පාවිච්චි ගන්න පුළුවන්. ඉතින් ඔයාලා හදන සෝලාර් පද්ධතිය හැටියට වියදම් කරන්න පුළුවන් මිලේ හැටියට බැටරියක් අපිට තෝරගන්න පුළුවන්. ඊළඟට අපි සෝලාර් පද්ධති වර්ග ගැන ටිකක් බලමු. සෝලාර් පද්ධතිය අපිට විවිධ ආකාර කීපයකට අපිට මේක වර්ග කරන්න පුළුවන්. මේ තමයි 12 volt off free system එක පාවිච්චි කරන විදිහ. මෙතනින් වෙන්නේ සෝලාර් පැනල් එකෙන් ලැබෙන විදුලිය සෝලාර් charge control එකට දීලා එයින් අපි බැටරිය charge කරනවා. ඊළඟට අපි මේ බැටරියෙන් ලැබෙන 12 volt වලින්ම කෙලින්ම අපි 12 volt වලින් වැඩ කරන බල්බ් වෙන 12 volt උපකරණ අපිට මේකට පාවිච්චි ගන්න පුළුවන්. මේක ඊළඟ අවස්ථාව තමයි මේකට ඉන්වර්ටර් එකක් සවි කරලා වෝල්ට් 230 ලබා ගන්න එක. මෙතෙන්දී අපිට පුළුවන් මෙතන බැටරිය charge කරලා ඒකෙන් ලැබෙන DC විදුලිය ඉන්වර්ටර් එක හරහා AC 230 බවට හරවලා එයින් පුළුවන් අපිට වෝල්ට් 230න් වැඩ කරන උපකරණ නිවසේ පාවිච්චි ගන්න. ඊළඟට මේ තියෙන grid tie system එක. මේක තමයි බොහෝ දෙනෙක් විදුලි ලවන්ඩලයත් එක්ක එකතු වෙලා යම්කිසි සමාගමකින් අපි මුදලක් ඒගොල්ලන්ට වැය කරලා අපි ලබා ගන්න සෝලාර් පද්ධතියක්. මෙතනින් කරන්නේ සෝලාර් පැනල් එකකින් අපි කෙලින්ම grid tie ඉන්වර්ටර් එකට අපි විදුලිය ලබා දෙනවා. එතෙන්දී DC විදුලිය වෝල්ට් 230 බවට පරිවර්තනය කරනවා. එතකොට මේ 230 නිවසේ භාවිතයට අරගෙන අතිරික්තයක් තිබුණොත් ඒක අපි නැවත grid එකට ලබා දෙනවා. එතෙන්දී අපිට විදුලි බිල අඩුවීමක් වගේම අපි grid එකට ලබා දෙන ඒක ප්‍රමාණය හැටියට අපිට යම්කිසි ආදායමකුත් ලැබෙනවා. මේ පද්ධතියේ තියෙන දුර්වලකමක් තමයි විදුලිය විසන්ධි වෙච්ච අවස්ථාවක අපිට විදුලිය ලබා ගන්න ක්‍රමයක් නැති වෙන එක. මේ ගැටලුව විසඳ ගන්න තමයි අපි හයිබ්‍රිඩ් සෝලාර් පද්ධති වර්ගය අපි පාවිච්චි කරන්නේ. මෙන්න මේක තමයි හයිබ්‍රිඩ් සෝලාර් පද්ධතිය. මෙතනින් වෙන්නේ අර grid tie system එකේ වගේමයි මෙතනින් කරන්නේ. මේකේ විශේෂත්වය මේක බැටරියකුත් සම්බන්ධ කරලා තියෙනවා. ඒ වගේම මේකට දාන ඉන්වර්ටර් එක හයිබ්‍රිඩ් ඉන්වර්ටර් එකක් තමයි අපි පාවිච්චි කරන්නේ. මෙතෙන්දිත් වෙන්නේ සෝලාර් පැනල් එකකින් ලැබෙන විදුලියෙන් හයිබ්‍රිඩ් ඉන්වර්ටර් එකට අපි DC විදුලිය ලබා දීලා ඒක වෝල්ට් 230 බවට පරිවර්තනය කරනවා. එයින් අපි කලින් වගේම අපි නිවසේ භාවිතයට අරගෙන අතිරික්ත විදුලිය තිබ්බොත් අපි ඒක grid එකට ලබා දෙනවා. ඒ වගේම ඒ ලැබෙන විදුලිය බැටරි එකත් අපි තැන්පත් කර ගන්නවා. ඒතර යම් කිසි අවස්ථාවක විදුලිය විසන්ධි වුණොත් අපිට පුළුවන් අර බැටරියෙන් තැන්පත් කරලා තියෙන විදුලියෙන් ඉන්වර්ටර් එක හරහා වෝල්ට් 230 බවට පරිවර්තනය කරලා නිවසේ පාවිච්චිට ලබා ගන්න. ඉතින් මේ ටික තමයි සාමාන්‍යයෙන් සෝලාර් පද්ධති මූලික සෝලාර් පද්ධති වර්ග කීපයක් විදිහට මේ ටික අඳුන්ලා දෙන්න පුළුවන්. ඊළඟට බොහෝ දෙනෙක් අහලා තියෙන දෙයක් තමයි මේ සෝලාර් charge control එකක් අවශ්‍යමද කියන එක. ඉතින් ඒක අපිට මට මේ විදිහට විස්තර කරන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ OTC සෝලාර් පැනල් එක. මම මේක MC4 කනෙක්ටර් එක ගලවලා පෙන්නන්නම් මේකෙන් කොයිතරම් වෝල්ටේජ් එකක් ලැබෙනවද කියලා. බොහෝ දෙනෙක් හිතන් ඉන්නේ
සෝලර් පැනල් එකකින් අපිට ලැබෙන්නේ වෝල්ට් 12ක් කියලා. ඇත්තටම සෝලර් පැනල් එකකින් අපිට වෝල්ට් 20ක් 21ක වගේ ප්‍රමාණයක් ලැබෙනවා. ඉතින් මේ වගේ වෝල්ටේජ් එකකින් ඇත්තටම 12 වෝල්ට් බැටරියක් කෙලින්ම දීලා charge කරන එක ඒ තරම් සුදුසු නැහැ. ඉතින් ඒ සඳහා තමයි අපි ඇත්තටම solar charge control එකක් පාවිච්චි කරන්නේ. solar charge control එකෙන් මේක අපිට වෝල්ට් 14කට 15කට වගේ ප්‍රමාණයකට අඩු කරලා අපිට පුළුවන් බැටරිය කාර්යක්ෂමතාවයකින් යුක්තව බැටරියට හානියක් වෙන්නේ නැතුව බැටරිය charge කරගන්න. අන්න ඒ නිසයි solar charge control එකක් අවශ්‍යමයි කියලා කියන්නේ. ඊළඟට මෙතෙන්දී මම තව විශේෂයෙන් කියන්න ඕන දෙයක් තමයි අපි දැනගෙන සිටිය යුතු සමීකරණයක් තියෙනවා. ඒ තමයි වොට් එක අපි වෝල්ටේජ් එකෙන් බෙදලා ඇම්පියර් ලබා ගන්නවා කියන එක. අපි මෙතන දැන් වොට් 100 සෝලර් පැනල් එකක් ගත්තොත් එහෙම මෙතන අපි සාමාන්‍ය සෝලර් පැනල් එකකින් අපි සාමාන්‍ය සම්මත වෝල්ටේජ් ප්‍රමාණය අපි වෝල්ටේජ් එක 18යි කියලා කියනවා. එතකොට ඇම්පියර් වොට් 100 වෝල්ටේජ් එකෙන් බෙදුවහම ඇම්පියර් 5.5ක් ලැබෙනවා. මේ ලැබෙන ඇම්පියර් ප්‍රමාණයෙන් අපිට තීරණය කරන්න පුළුවන් සෝලර් පැනල් එකකින් අපිට මොන වගේ බැටරියක්ද charge කරන්න පුළුවන් කියන එක. ඒ වගේම අපිට සෝලර් පැනල් එකේ හැටියට අපි තෝරගන්න ඕන බැටරිය ඇම්පියර් ප්‍රමාණය මොකක්ද කියන එක මේ සමීකරණය යොදාගෙන අපිට හොයාගන්න පුළුවන් පහසුවෙන්ම. ඊළඟට අපි බලමු සෝලර් පැනල් එකක් සහ සෝලර් charge control එකක් එකිනෙක සම්බන්ධ කරන්නේ කොහොමද කියන එක. මේකත් මගෙන් කීප දෙනෙක් අහලා තිබුච්ච නිසා මම ඒකටත් මෙතන මේ විදිහට උත්තරයක් දෙන්නම්. මේ තියෙන මගේ සෝලර් charge control එක. මේකේ වම් පැත්තේ කෙළවරේ මුලින්ම තියෙන ස්ථාන දෙකට තමයි අපි සෝලර් පැනල් එකෙන් ලැබෙන වයර් දෙක සම්බන්ධ කරන්නේ. මම මේක සමීප දසුණක් පෙන්නන්නම්. මේ තියෙන්නේ ඔබට පේනවා එතන සෝලර් පැනල් එක සංකේතයක් තියෙනවා. ඒක වම් පැත්තට අපි දන වයර් එකත් දකුණු පැත්තට ඍණ වයර් එකත් අපි සම්බන්ධ කරනවා. ඊළඟ සෝලර් charge control ඊළඟට තියෙන ස්ථාන දෙකට තමයි අපි බැටරිය සම්බන්ධ කරන්නේ. ඒක එතන තියෙනවා බැටරි එක සංකේතයක් තියෙනවා. කලින් වගේ වම් පැත්තට දන වයර් එකත් දකුණු පැත්තට ඍණ වයර් එකත් අපි සම්බන්ධ කරනවා. ඊළඟට solar charge control එක තවත් ස්ථාන දෙකක් තියෙනවා. ඒ ස්ථාන දෙකේ විශේෂත්වයක් තියෙනවා. සාමාන්‍යයෙන් solar එතනින් අපි දවල් කාලේ solar පැනල් එකෙන් බැටරි charge වෙන අවස්ථාවේදී ඔය කියන ස්ථාන දෙකෙන් අපිට වෝල්ටේජ් එකක් ලැබෙන්නේ නැහැ. නමුත් මේක solar පැනල් එක charge කරලා ඉවරනාට පස්සේ කියන හවස ඉර බහැලා ගියාට පස්සේ මේ වගේ බල්බ් එක සංකේතයක් එතනින් දකින්න පුළුවන්. ඒතර අපි එතනින් ඇත්තටම ඉර බහැලා ගියාට පස්සේ එතනින් වෝල්ට් 12ක සැපයුමක් ලැබෙනවා. ඉතින් අපිට ඉර බහැලා ගිය වෙලාවක අපිට වෝල්ට් 12න් දල්වන්න පුළුවන් බල්බ් එකක් වගේ දල්වන්න අවශ්‍ය නම් අපිට පුළුවන් මෙතනින් සප්ලයි එකක් කරන් ඒ බල්බ් එකට සැපයුමක් ලබා දීලා රාත්‍රී කාලේදී බල්බ් එක දැල්ලා තිබිලා උදේ කාලේදී මේ බල්බ් එක ඉබේම නිවෙන විදිහට අපිට සකස් කරගන්න. ඉන්වර්ටර් එක කියන්නේ ඕෆ් ග්‍රිඩ් සෝලාර් පද්ධතියක අත්‍යවශ්‍යම උපාංගයක්. මම හදලා තියෙන 12 වෝල්ට් සෝලාර් පද්ධතියක නම් ඉන්වර්ටර් එකක් භාවිත වෙන්නේ නැහැ. නමුත් නිවසටම වෝල්ට් 230 සැපයුමක් ලබා දෙන්නට අවශ්‍ය නම් ඉන්වර්ටර් එකක් අවශ්‍යම වෙනවා. මූලිකවම ඉන්වර්ටර් එක වර්ග දෙකකට බෙදන්න පුළුවන්. මේ බෙදීම පදනම් වෙලා තියෙන්නේ ඉන්වර්ටර් එකේ අවුට් වෙන විදුලියේ ස්වභාවය අනුවයි. අපිට විදුලි බල මණ්ඩලයෙන් ලැබෙන විදුලිය ඔසිලොස්කෝප් එකකින් පරීක්ෂා කළොත් මෙන්න මේ වගේ පෙනුමක් තමයි තියෙන්නේ. මේකට කියන්නේ පියෝ සයින් වේව් කියලා. ඒක තරංගයක ආකාරයෙන් පිහිටා තියෙනවා. අපේ නිවස්වල තියෙන සෑම විදුලි උපකරණයක්ම නිෂ්පාදනය කරලා තියෙන්නේ මේ පියෝ සයින් වේව් එකට ගැලපෙන විදියට. මේ වගේ සයින් වේව් එකක් අවුට් වෙන ඉන්වර්ටර් එකකට අපි කියනවා පියෝ සයින් වේව් ඉන්වර්ටර් කියලා. මම මීට කලින් සඳහන් කළ ග්‍රිඩ් ටයි හයිබ්‍රිඩ් කියන ඉන්වර්ටර් වල තියෙන්නේ පියෝ සයින් වේව් එකක්. මෙවැනි ඉන්වර්ටර් එකකින් ඕනෑම විදුලි උපකරණයක් කිසිම ගැටලුවක් නැතුව භාවිත කරන්න පුළුවන්. අපිට තියෙන්නේ නිවසේ භාවිත කරන වොට් ප්‍රමාණයට ගැලපෙන ඉන්වර්ටර් එකක් තෝරා ගැනීම විතරයි. කොහොම වුණත් මේ වගේ ඉන්වර්ටර් එකක් මිලෙන් ඉතා ඉහළයි. රුපියල් ලක්ෂ ගණනක් වෙන පියෝ සයින් ඉන්වර්ටරුත් තියෙනවා.
ඒ නිසා හැමෝටම මේ වගේ ඉන්වර්ටර් එකක් මිලට ගන්න අමාරුයි. මේට වඩා මිලෙන් අඩු ඉන්වර්ටර් වගේ තමයි modified sine wave ඉන්වර්ටර් එක. දැනට මාස කිහිපයකට පමණ පෙර මේවා රුපියල් 7000ක් 8000ක් වගේ මිල ගණන් වලට තිබුණත් මේ ඩොලර් අර්බුදය නිසා දැන් ඒවයි මිල ගණන් දෙතුන් ගණයකින් ඉහළ ගිහින් තියෙනවා. මේ වර්ගයේ ඉන්වර්ටර් වලින් අවුට් වෙන විදුලිය ඔසිලොස්කෝප් එකකින් පරීක්ෂා කළොත් මෙන්න මේ වගේ පෙනුමක් තමයි තියෙන්නේ. එය පිරිසිදු තරංගයක පෙනුමකින් නෙවෙයි තියෙන්නේ. ඒ කියන්නේ pure sine wave එකක් නැහැ කියන එක. නමුත් එයින් කියවෙන්නේ නැහැ pure sine wave විදුලියකින් ක්‍රියාත්මක වෙන උපකරණ මේන් ක්‍රියාත්මක කරන්න නොහැකි කියලා. මේ වගේ ඉන්වර්ටර් එකකින් අපිට බල්බ් දැල්වීම, රූපවාහිනී පරිකරණක ක්‍රියාත්මක කිරීම, ෆෝන් එක charge කර ගැනීම වගේ දේවල් කරගන්න පුළුවන්. නමුත් සියුම් ක්‍රියාකාරීත්වයකින් යුක්ත විදුලි උපකරණ වලට modified sine wave ඉන්වර්ටර් එක සුදුසු නැහැ. ඒ වගේම කොයිල් සහිත වතුර මෝටර්, ෆෑන් වගේ දේවල් වලට මේ වගේ ඉන්වර්ටර් එකකින් ක්‍රියාත්මක කිරීමෙන් ඒ උපකරණ වල ආයු කාලය ඉක්මනින්ම අඩු වෙලා යනවා. සාමාන්‍යයෙන් අපි එදිනදා පරිගණක සඳහා භාවිතා කරන UPS එකක් කියන්නේ ඉන්වර්ටර් එකක්. ඒ වයින් සැපෙන්නේ modified sine wave එකක්. ඉන්වර්ටර් එකක් එක දිගට වැඩ කරන විදිහට සාදා තිබුණත් UPS හදලා තියෙන්නේ කෙටි කාලයක් ක්‍රියාත්මක කිරීම සඳහා පමණයි. නමුත් කූලින් ෆෑන් එකක් දාලා පැය කිහිපයක් ක්‍රියාත්මක වෙන විදිහට මේවා හදා ගන්න පුළුවන්. ඉතින් ඉන්වර්ටර් එකක් තෝරා ගැනීමේදී ඔබ මේ කරුණු අනිවාර්යයෙන්ම සලකා බලන්න ඕන. ඉතින් යාළුවනේ මම හිතන්නේ මම සෝල පද්ධතිය ගැන මම එකතු කරගත්ත කරුණු, මම දාන කරුණු ඔක්කොම එකතු කරලා තමයි මේ වීඩියෝ එක කළේ. ඉතින් මම හිතන්නේ ඔයාලට මේ වීඩියෝ එකෙන් මම කිව්ව කරුණු ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. මොකද මේ දවස්වල මේ විදුලි සංදිවීමේ ගැටලුව දිගින් දිගට පවතින නිසා බොහෝ දෙනෙක් තමන්ගේම සෝලා පද්ධති ගොඩනගා ගන්න උත්සාහ කරනවා. ඉතින් ඒ වගේ අයට මම හිතන්නේ මම මේ කියපු කරුණු තමන්ගේ සෝලා පද්ධතියක් හදද්දී ප්‍රයෝජනවත් වෙයි කියලා මම කල්පනා කරනවා.